ඔයා ආය උස යන්නේ නෑ කියලා අඳුර ගන්න පුළුවන් සයින්ස් තුනක් ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් ඔයාලගේ සෙට් එකේ කොටාවත් මේ වීඩියෝ එක යටින් මෙන්ෂන් කරන්න. සයින් නම්බර් 1, ගිය අවුරුදු දෙක ඇතුලේ ඔයාගේ ෂූ සයිස් එක වැඩි වුණේ නැත්තම්, විශේෂයෙන්ම ඔයා අවුරුදු 18ට වඩා අඩු කෙනෙක් නම් ඔයාගේ අස්ථි වර්ධනය සහ ග්‍රෝත් ප්ලේට්ස් වර්ධනය වෙන එක නතර වෙලා කියන්න මේක හොඳ සයින් එකක්. සයින් නම්බර් 2, ඔයාගේ මූණේ ඇක්නිස් එන්නේ නැත්තම්, ගොඩක් අයගේ අවුරුදු 19ත් 21ත් අතර කාලෙදි මූණේ ඇක්නිස් එන එක අඩු වෙනවා. ඒ තමයි ඔයාගේ වර්ධනය නතර වෙලා කියන්න පුළුවන් හරිම වයස. මොකද මේ කාලෙදි ඔයාගේ හෝමෝන් රෙගියුලේට් වෙනවා. සයින් නම්බර් 3, ඔයාගේ උස යන බලාපොරොත්තු සුන් වෙලා නම්, ගොඩක් වෙලාවට ඔයා ඔයාගේ උස යන බලාපොරොත්තුව දැනටමත් අතෑරලා ඉන්නවා නම්, හැබැයි ඔයා ඔයාගේ ඇඟට අවශ්‍ය නියුට්‍රිෂන්ස් විශේෂයෙන්ම ප්‍රෝටීන් හරියට ඔයාගේ ඇඟට ගන්නව නම් සහ ඔයාට හොඳ නින්දක් ලබා ගන්න පුළුවන් නම් ඔයාගේ ජෙනටික්ස් වල තියෙන රියල්ම උස ඔයාට තාමත් ඇචීව් කරගන්න පුළුවන්. එහෙනම් good luck.